රොඩියා ප්‍රොඩක්ෂන්. නෑ යකෝ. මං හිතද්දි මේ පිටි එකෙක් ලොකු කරගෙන මොනවද දන්නේ මෙච්චර මේ කතා කර කර ඉන්නේ. අනිවාර්යෙන් මෙච්චර වටින ඉඩකඩම් ටිකවත් ඔයාට ලියලා දෙන්න දන්නේ නෑ. නෑ මේක හරියන්නේ නෑ. හිටපන් පරයට මං හොඳ වැඩක් කරන්න. ආර පල කාසිප්පු කොල්ලගේ පුතා. හිටපන්. ඈ බං කොල්ලෝ උඹේ අප්පා තාම කසිප්පු පිරනවලු ඈ? නෑ දැන් මේවා කරන්නේ නෑ සීයේ. ඔය මේ කුලියක් මලියක් කරගෙන ඉතින් ඔය හොඳට ඉන්නවා දැන්. ඉතින් මව්වක් නෑ. ඒක හොඳයි කොල්ලෝ, ඒක හොඳයි. කුලියක් මලියක් කරන් ජීවත් වෙන එක කොයි කාටත් හොඳයි නේ කොල්ලෝ. ආ උඹ නෙමෙයි. මේ පාරට මට සද්ද ඇහුණා මේ මොකද්ද මේ කතා කරන්නේ කියලා මේ මේ ටක් ගාලා දුවගෙන ආවේ. ආ පුතේ ඔය මගේ කටහඬ වෙන්න ඉතින් පොඩ්ඩක් ඔය පල්ලෙහාට සද්දෙට ඇහුනේ. මේ තරුණ කොල්ලෝ ඉන්නවනේ. මේ තරුණ කොල්ලෝ එකක් නෑ අඩුයිනේ. ඒ හින්දා පොඩ්ඩක් ඉතින් මං අයියෙන් පොඩ්ඩක් කතා කරා. ඒ හින්දා පාරට ඇහෙන්න. ආ ආ කො හා කො දැන් මගේ කන තමා මේ ඇහෙන්නේ. ආ හා හා හා. ඒක නෙමෙයි මේ කොල්ලෝ. මේ උඹ දන්නේ නැද්ද? මේ අර හන්දියේ මේ උඹලා තාත්තා මේ පොලිස් ජීප් එක කුදලා යනවා මං දැක්කා. මොකක්? ඇත්තටම? කසිප්පු අඩිය අහුවෙලා කියලා තමයි මේ මට නම් දැනගන්න ලැබුණේ. මේ මං ඉක්මනට යන්න නා කිසි මේ මේ කුණා මං ඉක්මනට යන්න කුණා මාමා. හරි නාකිය මේ මට නාකිය කියලා නේද කිව්වේ? ආ පලයන් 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 කුණා කිව්වනේ බලාගෙන පලයන් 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 බයි බයි පලයන් පලයන් පලයන්. මේ මොකද කියලා මේ උඹට කුණා කිව්වේ. අම්මා දැන් ඔය එළියේ ඉන්නතු මං ඇතුළට ඇතුළට ඇවිල්ලා ඉඳගෙන ඉන්න මෙතන. ආ මං වාඩි වෙන්නම් කොහමද නැත්තම් මෙතන හිටගෙන ඉන්න යනවා. ආ මං පුතේ ඥානපාලි උඹ මේ අර කොළුවගේ මේ තාත්තා පොලිසියෙන් කුදලන් ගියා කිව්වේ. උඹ ඇත්තටමද කිව්වේ? ඈ? හන්දියේ විල්බර්ට් මුදලාලි ඉන්නේ. විල්බර්ට් මුදලාලිගේ ගෑණි වෙන රොසලින් ඉන්නේ. රොසලින්ගේ මා මේ මල්ලිගේ මායියගේ අක්කගේ මේ අල්ලපු ගෙදර ඉන්න අර මේ පුංචි මැණිකා නැන්ද නැන්ද දැක්කා කියලා තමා විල්බර්ට් මුදලාලි මට කිව්වේ. ඒක තමා මං අරුන්ට කිව්වේ. පුංචි මැණිකා කියන්නේ අපෝ මටත් වඩා වැඩි බං. ඈ හිටන් ඉඳන් මැරෙන්න ඉන්නේ. ඈ ඒ ගෑණි කිව්ව එක තමයි විශ්වාස කරලා කොල්ලට කිව්වේ. ආ හරි ඒක වැඩක් නෑ නේ. ඌ ගියානේ යන්න. අනේ තු වගේ එකෙක් යකෝ. දැන් ඒක හොඳයිනේ. දැන් අවුලක් නෑ. ඌ ගියා. ගියා අවුලක් නෑ. ඔව් මට වැඩක් නෑ. අර කොල්ලා බහු දිවි නිකන් කක්ක බරක් ඇදලා ගියා. මේ කොල්ලා කක්ක ගියත් දන්නෙත් නෑ බයට. තාත්තා දැන් කසිප්පු කරන්නෙත් නෑ කිව්වා. තව කොල්ලා කුලිය මලියක් කරලා නිකන් ගියා තාත්තා. මේ මම දුකයි වුණාට ඒකට. තාත්තේ මේක දැන් ඉවලි වැඩක් නෑ. ඌ ගියානේ. මට තාත්තත් එක්ක මේ වැදගත් දෙයක් තියෙනවා පොඩක්. නිදහසේ කතා කරන්න. මොකද්ද ඔය පාරේ? උඹට ප්‍රශ්නද? මොකද කරන්නේ කියපන් මං. මේකනේ මේ ඇත්තටම තාත්තේ දැන් ඔයත් වයසයිනේ නේ. උඹ තරුණයි කියලාද? හරි හරි. ආ තාත්තේ බලන්න බලන්න ඌ චූ පපුව පපුව අයියෝ අත පය අයියෝ. ඈ ඔයත් දැන් හත් දෙනා කිවෙලා ඈ හත් දෙනා කිවෙලා මේ දැන් ඉතින් කාලෙත් ඉවරයිනේ නේ කොයි වෙලාවෙ කොයි මොහොතේ නේ මොනවා වෙයිද දන්නේ නෑ. ඒ හින්දා නරකද ඔය ඉඩකඩම් ටික මට ලිව්වොත්. ආ ඇත්ත ඇත්ත. තාත්තා කියන කතාව තාත්තා ඇත්ත. ඔයා දැන් අද නාකි සීයේ මේ ඔය ඉඩකඩම් ටික අපිට ලියලා දෙන්න එපා. මේ හත් දෙනා කිව්වා මිනි පෙට්ටියට යන්න ළඟයි කියලා. අර ඩොක්ටර් පෙරේදා මේ සීයම අමාරු වෙලා එක්කන් ගිහලා මේ කියනවා මට. ඕ ඩොක්ටර් එහෙම කිව්වද? එහෙනම් තාත්තේ දැන් ලියන්න කාලේ හරි. ඕක මගේ නමට ලියලා වෙන දෙයක් වෙන්න ඉතින් නේ. හරි. මගේ නමට. උඹලා දෙන්න කලබල වෙන්න එපා. මං කරන්න ඕනේ ඒවා වෙලාවට කලාවට උඹලට කරලා දෙන්නම්. මට දැන් නිදා ගන්න ඕනේ. උඹලා වගේ මං මේ තරුණ නෑනේ. මට වයසයිනේ. මට දැන් අර වාත අමාරුව තියෙනවනේ. එහෙම නිදා ගන්න යන්න ඕනේ. මං නිදා ගන්න යනවා. හරි. උඹලා දෙන්න. ඒ ගැන අප මං රේනි මොකටවත් හිතන්න එපා. මං උඹලට ඕනි වෙලාවට ඕනි කලාවට හරියට ලියලා දෙන්නම්. හරි. දැන් මං යනවා නිදා ගන්න. උඹලා ඕන දෙයක් කරන්න. නංගි තමයි මට ලියලා දෙන්න බෑ. උඹලා මේවට කලබල වෙන්න ඕනේ. මං ඔය ගානට කරලා දෙනවනේ. මං යනවා මං යනවා. ඔහොම හිටන් ඉන්න නැතුව එළ පාඩි. මොකෝ තියෙන්නේ? තාත්තට කියන්න මාර දෙයක් වුණානේ. අර හොස්පිටල් එකේ එහා පැත්තේ තියෙන මාරයා මෝචරිය ඈ මාර වැඩක් නේ වුණේ. ඔව් ඔව් මේ යම රජගේ මල්ලි මේ මාරසිංහයා කියන්නේ මේ මාරයා මේ මෝචරිය. ඔව් ඉතින් මොකද වුණේ කියපන්කෝ. සීයත් එක්ක අර මේ හොස්පිටල් එකේ හිටියේ. සී අසනීප වෙලා එක්කන් ගියේ. මම සීයට එහා පැත්තේ ඉඳගෙන හිටියා. කළු උස්ස මහත පුරවලා දෙන්නෙක් ආවා. මානයක් නෑ. උඹලගේ සීයා තරුණ කාලේ කරපු දූෂිත වැඩවලට ඈ තනි කරපු අබ්බ ගොබ්බ වැඩවලටයි කෙලින්ම අපායේ මාරයෝ දෙන්නෙක් එන්න ඇති ෂුවර් එකටම ඇදගෙන යන්න. කතා දෙකක් නෑ ෂුවර්. කුලක් කතා කරනවා. මාරයා ගාව වැඩ කරන්නේ අර ගෝලියෝ දෙන්න උන් දෙන්න ආවේ. උන් දෙන්න ඇවිල්ලා සීයාගේ මැසිමන්ට් එක ගත්තා කියන්නකෝ. අර මොකටද උන් එහෙම මැසිමන්ට් එකක් ගත්තේ? මං ඇහුවා මේ ඇයි මැසිමන්ට් එක ගත්තේ කියලා. ඉතින් උන් මොකද කිව්වේ? ඊට පස්සේ මේ අයගේ සයිස් එකට මිනි පෙට්ටිය හදන්න. ඒකනේ බලපන් උන්ට තේරෙන ඒවා උඹලා 100ට තේරෙන්නේ නැති හැටි. තේරුණා නම් ඉතින් මේවා මට ලියලා දෙනවනේ දැන් ඉතින්. ඇත්ත සහතික ඇත්ත. මේ 100ට මෙලොව දෙයක් තේරෙන්නේ නෑ. මේ ඒක නෙමෙයි මං හන්දි පැත්තට යන්න කොල්ලෝ සෙට් එක එනවා කිව්වා. මං ඒ පැත්තට ගිහලා නෑ ඈ. උඹ මෙච්චර දේවල් තියෙනවා උඹ හන්දි ගානේ ඇවිද ඇවිද හිටපන්. අර ගෙදර දොරේ වැඩක් කරපන් යකෝ. ඈ ආ හරි හරි උඹ හිට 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 මං එනවා. නොදකින් මුන් වගේ පුත්තු හැදුවට වඩා හොඳයි. මං නෑ කියලා. I don't think so. No, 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 no. I don't think so. No, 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 no. It's never, ever, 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 ever gonna happen. I don't think so. No, no, no.